What happens when you're born again? කුමක්ද සිදු වෙන්නේ නැවත උත්පාදනය ලැබුව විට? Who is a born again Christian? How do you get born again? කවුද නැවත උත්පාදිත කිතුණුවෙක් කියලා කියන්නේ? කොහොමද අපි නැවත උත්පාදනය ලබන්නේ? Today I'm going to continue on what I started last week about being born again. අද දවසේ නැවතත් ගිය සතියේ කතා කරපු ඒ තේමාව යටතේම අපි කතා කරන්න යන නැවත උත්පාදනය පිළිබඳව. There is a discussion on this subject quite a lot in the social media these days. මේ කාලේදී මාධ්‍ය තුල අපි දකිනවා මේ විෂය කෙරෙහි බොහෝ අවධානය යොමු කරලා කතා බහට ලක් වී තිබෙන කාරණා. Who is a born again Christian? How do you get born again? කවුද නැවත උත්පාදිත කිතුණුවෙක් කියලා කියන්නේ? කොහොමද අපි නැවත උත්පාදනය ලබන්නේ? What happens when you're born again? කුමක්ද සිදු වෙන්නේ නැවත උත්පාදනය ලැබුව විට? These are some things we're going to discuss this evening. මේ කාරණාවල් කිහිපය අපි අද දවසේ බලන්න යනවා. In the Gospel of St. John chapter 3, we see this story of a man called Nicodemus, who was a religious leader, who was a Pharisee, a leader of the Jews. He comes to Jesus in the night secretly to talk to Jesus. දින යොහන් තුන්වන පරිච්ඡේදය අපි ගිය සතියේ බැලුවා. ඒ මනුෂ්‍ය නිකොදේමොස් ඔහු යුදෙව්වෙක් සහ ඔහු පරිසීවරයෙක්ව සිටියා. ඔහු ඒ ආගමික නායකයෙක්ව සිටියා. ඔහු රහසිගතව රාත්‍රියේදී යේසුස් වහන්සේ මුණ ගැසෙන්න යන මේ කාරණාව I think he was interested to know what was the secret behind Jesus's miracles, his ministry, because that was getting very popular at that time. මම විශ්වාස කරනවා ඔහුට දැනගන්න අවශ්‍යව තිබෙන්න ඇති යේසුස් වහන්සේගේ ඒ හාස්කම් කරන්නේ උන්වහන්සේ කෙසේද උන්වහන්සේගේ ඒ ඉගැන්වීම් මේ පිළිබඳව විශේෂයෙන් යේසුස් වහන්සේ ඒ වන විට ප්‍රසිද්ධියට පත් වී තිබුණා. ඉතින් ඔහු දැනගන්න කැමැතිව සිටින්න He knew ඇති there was හසුකුමක් something කියලා. different in the ministry of Jesus, the way he spoke and about the manifestation of the supernatural. යේසුස් වහන්සේගේ සේවය තුළ ඒ වගේම ඒ ස්වභාව උත්තරීතර තලයේ ප්‍රකාශ වීම පිළිබඳව කුමක් හෝ රහසක් තිබෙනවා කියලා මොහුට දැනුණා. So he said, Rabbi, which is teacher, I know that you are a teacher from God, for no one can do these signs or miracles that you do unless God is with him. ඉතින් ඔහු යේසුස් වහන්සේ වෙතට ඇවිත් කියනවා රාබ්බි ඔබ දෙවියන් වහන්සේ කෙරෙන් ආවා වූ ගුරුවරයෙක්යි අපි දනිමු. මක් නිසාද තමා සමග දෙවියන් වහන්සේ නැත්නම් ඔබ කරන්නා වූ මේ හාස්කම් කරන්නට කිසිවෙකුට නුපුළවෙන්නයි You know, කිව්වේ. miracles always take the attention of the unbeliever, take the attention of people. හාස්කම නිරන්තරම ඒ දෙවියන් වහන්සේ නොදන්නා මනුෂ්‍යයන්ගේ ඒ අවධානය මනුෂ්‍යයාගේ අවධානය අරගන්නවා. Jesus moved in the supernatural. යේසුස් වහන්සේ ඒ ක්‍රියා කළේ ස්වභාව උත්තරීතර තලයේ. And he told his disciples before he went, he said, you shall do greater miracles than this, because in my name I send you the Holy Spirit. යේසුස් වහන්සේ මේ ලෝකේ අතහැරලා යන්න ප්‍රථම උන්වහන්සේ ගෝලයන්ට කියන දෙයක් තමයි නුඹලා මා කරපු ක්‍රියාවලුත් ඊට වඩා දෙයක් කරන්න යන ශුද්ධාත්ම වහන්සේ නුඹලා කෙරෙහි පැමිණි කල. That's why we see even today where there are miracles, people are attracted, people are wanting to know, something more about these miracles. අද දවසේ පවා අපි දකිනවා ඒ හාස්කම් සිදු වුණාම මනුෂ්‍යයාගේ අවධානය යොමු වෙනවා. ඕන් දැනගන්න කැමති වෙනවා කුමන ආකාරයෙන්ද මේ හාස්කම් සිදු වෙන්නේ කියලා. Now Jesus is answering. යේසුස් වහන්සේ මෙතන උත්තර දෙනවා. He said, most assuredly I say unto you, unless one is born again, he cannot see the kingdom of God. උන්වහන්සේ කියන සැබෑවක් නුඹට කියමි යමෙක් අලුතෙන් නූපන්නොත් ඔහුට දෙවියන් වහන්සේගේ රාජ්‍ය දකින්න නොහැකියි උන්වහන්සේ කියනවා. So he's straight to the point. He's trying to show Nicodemus, a religious leader, a religious figure, that there's something more than religion. යේසුස් වහන්සේ මෙතන ඍජුවමම උත්තර දෙනවා ඒ ඔහු ඇහුවා වූ ප්‍රශ්නයට ඒ ආගමික නායකයා මේ පිළිබඳව පැහැදිලි ලෙස දැනගැනීම උන්වහන්සේගේ කැමැත්ත වුණා. He said most assuredly. In other version it says truly, truly. When Jesus is the only one who speaks like this in the New Testament. ඒ අලුත් ගිවිසුමේ මේ ආකාරයෙන් සැබෑවක් නුඹට කියමි කියලා මේ ආකාරයෙන් කතා කරන්නේ යේසුස් වහන්සේ පමණයි. When Jesus says truly or truly or assuredly, we got to pay attention to that. සැබෑවක් කියලා දේව වචනේ තියෙනවා නම් එහෙම නැත්නම් සැබෑවක් නුඹට කියමි කියලා උන්වහන්සේ දේව වචනේ කතා It says, කරනවා නම් ඒ අවධානය යොමු I say කරන්න unto you, අවශ්‍යයි. I say unto you. උන්වහන්සේ කියනවා මම නුඹට කියමි. This is not man's idea, this is not somebody else's idea, this is the master's idea. I say unto you, unless one is born again, he cannot see the kingdom of God. මේ මිනිස්සෙගේ අදහසක් නෙමෙයි උන්වහන්සේගේම අදහසක්. උන්වහන්සේ කියන සැබෑවක් නුඹට කියමි අලුතෙන් නූපන්නොත් දෙවියන්සේගේ රාජ්‍ය දකින්න බෑ. So the term born again is coming here. ඉතින් මේ ස්ථානයේ අපි දකිනවා නැවත උත්පාදනය And ගැන it says, කතා කරනවා. අලුත් without උත්පාදනය. being born again, you cannot see
the kingdom of God. මේ ස්ථානයේ කෙනා නුඹ නැවත නූපන්නොත් දෙවියන් වහන්සේගේ රාජ්‍ය දකින්නට බැරි වෙනවා. So there is a connection between being born again and seeing in the spirit. The Yeah. kingdom of how do you see the kingdom of God? Jesus is talking about the spirit realm. ඉතින් අපි දකිනවා මේ ස්ථානයේ නැවත උපදිනයත් ඒ වගේම ඒ දේව රාජ්‍ය දැකීමත් අතර සම්බන්ධතාවයක් තිබෙනවා. There is beyond the physical that we see in this world. There is a spirit world. There is eternity. There is heaven. And God wants man to see more than the earthly realm. So that's why we have to be born again. ආමේන්. අපි මේ ලෝකයේ දකින දෙයට වඩා ඒ දෙයක් තිබෙනවා අපිට දකින්නට ඒ ආත්මික තලයක් තිබෙනවා. ඒ ආත්මික දේ දකින්නට නම් අපි ඒ නැවත උත්පාදනය ලබන්නට අවශ්‍යයි කියලා කියනවා. The one who is not born again cannot see beyond the physical realm. So he is limited. He is limited to the physical world. That's why you see people who are not born again, who doesn't have a spiritual eyes. We'll be only talking about politics and struggles. Their conversation is limited only to their senses. ඉතින් නැවත උත්පාදනය නොලබපු කෙනෙකුට භෞතික තලයෙන් එහාට දකින්න උට දැක්මක් නැහැ. උට දකින්න බෑ. නමුත් ඒක නිසා තමයි අපි අද දවසේ ලෝකේ දකින්නේ භෞතික දෙවියන් වහන්සේ නොදන්නා වූ නැවත උත්පාදනය නොවුනා වූ මිනිසයන් මේ කාලේදී කතා කරන්නේ ඒ දේශපාලඥයන් නැත්නම් පවතින වාතාවරණ අභියෝග උන් දකින්න දේ පමණයි. So God wants us to see more than that. There's eternity. The kingdom of God is about heaven, about our eternal life beyond our physical life here on this earth. දෙවියන් වහන්සේගේ කැමැත්ත මේ භෞතික ලෝකයෙන් එහාට අපි දකින්න එකයි මන්ද අපගේ සැබෑ ජීවිතයේ මේ භෞතික ලෝකයට එහා ගිය දෙයක් ආත්මික දෙයක් ස්වර්ගීය තලයේ කාරණාවක්. Now Nicodemus verse 4 says, how can a man be born when he is old? Can he enter a second time? So obviously Nicodemus could not understand because Jesus was talking a spiritual language. නිකෝදේමස් මේ අසා යේසුස් වහන්සේගෙන් ප්‍රශ්නයක් අහනවා මිනිසෙක් මහලුවේ සිටදී උපදින්න පුළුවන්ද? දෙවෙනි වරට මව් කුසට ඇතුල්ව උපදින්න පුළුවන්ද කියලා අහනවා. එතනින්ම අපිට ඒත්තු ගන්නට පුළුවන්. ඔහු යේසුස් වහන්සේ කිව්වා වූ කාරණාව තේරුම් අරගෙන තිබුණ නැහැ. ඔහුට තේරුම් ගන්නට බැරි වුණා මන්ද ආත්මික කාරණාවක් නිසා. Jesus was very spiritual. He spoke spiritual language. යේසුස් වහන්සේ ආත්මිකයි උන්වහන්සේ කතා කරේ ඒ ආත්මික භාෂාව. Verse 5, then Jesus again says, most assuredly, again, he says, I say to you, unless one is born of water and spirit, notice water and spirit, he cannot enter the kingdom of God. දැන් නැවතත් යේසුස් වහන්සේ මේ ස්ථානයේ කරන සැබවක් නුඹට කියමි යමෙක් වතුරෙන්ද ආත්මයන්ගෙන්ද නූපන්නොත් ඔහුට දෙවියන් වහන්සේගේ රාජ්‍යයට ඇතුල් වෙන්න බැරිය. So he's stressing this point of born again. ඉතින් මේ කාරණාව නැවත උත්පාදනය කියනව කාරණාව ඊට වැදගත් බව ඔහු උන්වහන්සේ පෙන්눔 කරනවා. Now he's saying born of water and the spirit. මේ ස්ථානයේ කරන වතුරෙන්ද ආත්මයන්ගෙන්ද උපත ලැබුවා. What is he talking about? කුමක් ගැනද මෙතන කතා කරන්නේ? The water mentioned here is the word of God. මේ වතුරෙන්ද කියලා මේ ස්ථානයේ අදහස් කරන්නේ දෙවියන් වහන්සේගේ වචනය පිළිබඳවයි. In Ephesians chapter 5 verse 26 talks about washing by the water, which is the word of God. ඒ දෙවියන් වහන්සේගේ වචනය නැමැති වතුරෙන් පවිත්‍ර කිරීම පිළිබඳව කතා කරන ඒ ස්ථානයේ. In John chapter 15 verse 3 Jesus says you are clean now because of the words I have spoken to you. යොහන් 15:3 යේසුස් වහන්සේ කියනවා මා කතා කළා වූ ඒ වචන කරනකොට නුඹලා පිරිසුදු වී තිබෙනවා කියලා. So you can only be born again by the word of God and by the spirit of God. ඉතින් ඔබට නැවත උත්පාදනය ලැබිය හැක්කේ දෙවියන් වහන්සේගේ වචනයත් උන්වහන්සේගේ ආත්මයත් කරනකොටගෙන පමණයි. So what is the word of God here? ඉතින් මේ ස්ථානයේ කුමක්ද දේව වචනය? It is the gospel. සුභාරංචියයි. It is about Jesus. යේසුස් වහන්සේ පිළිබඳවයි. So as the gospel is spoken, ඉතින් මේ සුභාරංචිය කතා කරන ස්ථානයේ and when somebody receives that word which is the seed of God, ඒ යම් කෙනෙක් ඒ සුභාරංචිය ලබා ගන්නවද විශ්වාස කරනවද ඒ බීජයක් ලෙස ඔහු වෙතට පැමිණෙනවා. that word, the seed, becomes the sperma that brings the new birth. He conceives by the word of God. ඒ වචනේ බීජයක් වෙලා ඒ බීජය ඔහු තුල නැත්නම් ඇය තුල පිළිසිඳ ගන්නවා. Hallelujah. Hallelujah. So it is not the perishable seed which is we were born in the flesh from our parents, but the imperishable which is the word of God. ඒ කුණවන්නා වූ බීජයෙන් නොවේ ඒ උපත ඒ අපගේ මවගෙන් පියාගෙන අපි උපදින ආකාරයට නමුත් ඒ කුණු නොවන්නා වූ දෙවියන් වහන්සේගේ වචනය තුලින් උත්පාදනය ගැනයි කතා කරන්නේ. And then the Holy Spirit. ඉන්පස්සේ ශුද්ධාත්මයන් වහන්සේ පිළිබඳව කතා කරනවා. So it is the working of the word of God and the Holy Spirit that brings about
a new birth in a person's life. දේව වචනේ ක්‍රියාව සහ ශුද්ධාත්මයන් වහන්සේ සම්බන්ධ වීම මේ කරනකොටගෙන තමයි ඒ අලුත් උත්පාදනය මිනිසෙක් ලබන්නේ. This is a miracle of God. මේ දෙවියන් වහන්සේගේ මහත්කමයි. So no one can be born again by their own self. ඉතින් කිසි කෙනෙකුට නැවත උත්පාදනය වුන්ට තනිවම ඒ කරන්න පුළුවන් දෙයක් ගැන නෙමෙයි You know, I heard, I was watching social media, one person supposed to be a Christian, a well-known Christian. He was saying, oh, anyone can be born again if he makes a decision to be good from today, you know, change his life, he's born again. What nonsense is that? ඒ සෝෂල් මීඩියා වල කෙනෙක් කතා කරනවා මම දැක් කිතුණුවෙක් ඔහු කියන ඕනෑම කෙනෙකුට ගැලවීම ලබන්නට පුළුවන් කියලා. Yeah, can be born again, but they have to be born of the word of God and by the Spirit of God. ඔව් හැම කෙනෙකුටම ගැලවීම ලබන්න පුළුවන්. නමුත් ක්‍රමවේදය ඇවිල්ලා දේව වචනයෙන් සහ ආත්මයන් වහන්සේ තුලින් නැවත උත්පාදනය ලබන්න අවශ්‍යයි. Then verse 6, and Jesus says, cannot enter. Now he's going one step further. Not only can you cannot see the kingdom, but you cannot enter. That means you cannot go to heaven if you're not born again. ප්‍රථමයෙන් යේසුස් වහන්සේ කියන්නේ නුඹට ස්වර්ග රාජ්‍ය දෙවියන්සේගේ රාජ්‍ය දකින්න බැරි වෙනවා කියලා නැවත නූපන්නොත් නමුත් ඉන්පසු උන්වහන්සේ කියන ස්වර්ග රාජ්‍යයට ඇතුල් වෙන්න බැරි වෙනවා. ඒ කියන්නේ අපිට ස්වර්ගයට ඇතුල් වෙන්නට බැරි වෙනවා. Now this should have shocked Nicodemus because he was a religious leader. He was like the Pope in that city. And Jesus saying, Nicodemus, you cannot go to heaven. Sorry. You know, you have to be born again. ආගමික නායකයෙකු ලෙස නිකොදෙමස් පුදුමයට පත්වෙන්න ඇති. මන්ද ඔහු ඒ කාලේදී පොප් වහන්සේ වගේ හිටියේ. ඔහු හිතන්ට ඇති යේසුස් වහන්සේ කියන ඔබ නැවත නූපන්නොත් නිකොදෙමස් ඔබට ස්වර්ග රාජ්‍යයට ඇතුල් වෙන්න බෑ කියලා. You can be religious, you can be praying, you can be even going to church, you can be even a pastor, a father, a priest. But if you're not born again, you cannot go to heaven. ඔබ ආගමික කෙනෙක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔබ බයිබලයේ කියවන යාඥා කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඔබ ඒ ආගමික පූජකයෙක් වුණත් වෙන්න පුළුවන්. ඔබ නැවත උපාදින ලැබලා නැත්නම් ඔබට ස්වර්ග රාජ්‍යයට ඇතුල් වෙන්න බෑ. එයයි යේසුස් වහන්සේ කියන්නේ. And verse 6, Jesus clarifies, he said, that which is born of the flesh is flesh, that which is born of the spirit, capital S, which is Holy Spirit, is spirit. හලෙලුයා. 6 වෙනි පදයේ තවත් විස්තර කරනවා මාංශයෙන් උපදින දේ මාංශයය ආත්මයන්ගෙන් එනම් ශුද්ධාත්මයන්ගෙන් උපදින දේ ආත්මයය. So Jesus is saying, when you were born in the flesh, when you were born from your mother and father, that is a physical birth. But I'm talking about a spiritual birth with the Holy Spirit is the one that makes you born again. යේසුස් වහන්සේ මේ ස්ථානයේ පැහැදිලි කරනවා ඔබගේ මවගේ පියාගෙන් ඉපදුණු ඒ උපත මාංශයෙන් උපදින දේ ඒක මාංශිකයි. නමුත් උන්වහන්සේ මෙතන කතා කරන්නේ ඊට වඩා ඒ අභිභවගිය ආත්මික උපත්තියක් ගැනයි. Your physical birth was after Adam. ඔබගේ මානසික උපත ඒ ආදම් දාව පැමිණියේ. And through Adam, the birth that you received was a nature of sin. You were separated from God from birth. ආදම් දාව ඔබගේ උපත දෙවියන් වහන්සේගෙන් ඔබව වෙන් කරලා තමයි මේ ලෝකයට ඔබව උපද්දවන්නේ. You have only a physical birth. ඔබට මේ පොළවේ භෞතික උපතක් පමණයි ලැබෙන්නේ. You have a spirit, but that spirit is dead. It's disconnected with God. ඔබට ආත්මයක් තිබෙනවා. නමුත් ඔබ ඒ බිලින්දෙක් ලෙස උපදින විට දෙවියන් වහන්සේ සමග සම්බන්ධව නොවි ඔබ උපදින්නේ. ඒ පාපයටයි ඔබ ඉපදෙන්නේ. That's why Jesus came. He came as a second Adam. එම නිසා යේසුස් වහන්සේ මේ පොළවට ආවේ දෙවන ආදම් ලෙස. He died on the cross for our sins so that our sin nature was crucified with Jesus. උන්වහන්සේ අපගේ පාපය උදෙසා මේ පොළවට පැමිණලා අපගේ ඒ පාප ස්වභාවය කුරුසිය පිට ගත්තා. Then he was buried and then he rose on the third day. ඉන්පසු උන්වහන්සේව සොහොන්ගත කළ උන්වහන්සේ දින 3කින් නැවත නැගිට්ටා. And he rose into a new life. උන්වහන්සේ නැවත නැගිට්ට අලුත්ම He was ජීවිතයකට. the firstborn of the new creation. උන්වහන්සේ ඒ නව මැවිල්ලේ කුළුඳුලා ලෙසයි ඉපදුනේ. And anyone who believes in Jesus, what he did, his death, his burial and his resurrection, he dies to his old nature and he's born again into a new nature in Christ. Hallelujah. යේසුස් වහන්සේ කළා වූ දේ ඒ කියන්නේ උන්වහන්සේගේ මරණය උන්වහන්සේ සොහොන්ගත වීම නැවත නැගිටීම යම් මිනිසෙක් ඒ විශ්වාස කරනවාද ඔහු ඒ නැවත උත්පාදනයක් ඔහු ලබනවා. Now this is spiritual. මේක ආත්මික කාරණාවක්. So this born again is a spiritual reality. ඉතින් මේ නැවත උත්පාදනය කියනා වූ දේ ආත්මික සත්‍යතාවය. Verse 7, Jesus says, do not marvel that I said to you, you must be born again. නුඹලා අලුතෙන් උපදින්න ඕනෑ
අයයි මා කීවාට පුදුම නොවෙන්න. Now this is, Jesus is saying to Nicodemus again and again. Now he's saying, you must be born again. නිකදේමුස්ට නැවත නැවත යේසුස් වහන්සේ කියන උන්වහන්සේ මෙතන කියන නුඹලා අලුතෙන් උපදින්නම ඕනේ. Jesus never said you must be a Christian. යේසුස් වහන්සේ කිසි තැනක කියන්නේ නැහැ නුඹ කිතුණුවෙක් වෙන්න ඕනි කියලා. You must be this, you must be that. But he says you must be born again. This is a must. ඔබ මේ දේ වෙන්න ඕනේ, ඒ දේ වෙන්න ඕනි කියලා උන්වහන්සේ දේ වචනේ කියන්නේ. උන්වහන්සේ මේ ස්ථානයේ කියන නුඹ අලුතෙන් උපදින්නම ඕනේ. If you're watching this telecast now, Jesus is saying to you, you must be born again. ඔබ මේ විකාශයෙන් ආරම්භමින් සිටිනවා නම් ඔබ අලුතෙන් නැවත උත්පාදනය නොලබපු කෙනෙක් නම් යේසුස් වහන්සේ ඔබට කියනවා ඔබ අලුත උපදින්න You want to අවශ්‍යයි. go to heaven, you must be born again. ඔබ ස්වර්ගයට යන්න කැමති නම් ඔබ එහෙනම් ගැලවීම ලබන්නට නැවත උත්පාදනය ලබන්නට If you අවශ්‍යයි. want to connect with the spiritual world, you must be born again. ආත්මික ලෝකයේ සමග ඔබට සම්බන්ධ වෙන්න අවශ්‍ය නම් ඔබ නැවත උත්පාදනය Now ලබන්නට Jesus says, අවශ්‍යයි. verse 8, the wind blows where it wishes, and you can hear the sound of it, but you cannot tell where it comes from and where it goes. So is everyone who is born of the Spirit. මේ නටවන පදයේ මෙසේ කියන හුළඟ කැමැති තැනට ගසයි එහි ශබ්දය නුඹට ඇසේ නමුත් කොතැනින් එන්නේද කියාවත් කොතැනට යන්නේද කියාවත් නුඹ දන්නේ නැත ආත්මයන්ගෙන් ඉපද සිටින සියල්ලෝම එසේමයයි කීසේක. It says, so it is everyone who is born again. ආත්මයන්ගෙන් ඉපද සිටින හැම මිනිසෙක්ම So Jesus මෙන්න මේ is saying- ආකාරයි කියලා කියනවා. How a person who is born again, what is he like? යේසුස් වහන්සේ මෙතන පැහැදිලි කරනවා නැවත උත්පාදන ලැබුව මිනිසෙක් මොන ආකාරද? He says it's like the wind, හරියට සුළඟ වගේ. because he has had a spiritual birth. මන්ද ආත්මික උපතක් තමයි ඔහු ලැබුවේ. You cannot see his life is still the same. ඒ ජීවිත පිටස්තරයෙන් බැලුවහම ඒ ආකාරවම තිබෙනවා. He has a physical body and he's still the same person. ඔහුට භෞතික ශරීරයක් තිබෙනවා, පෙනුම ඒ ආකාරමයි. But something has happened inside. He has had a spiritual birth. නමුත් ඇතුළාන්තයේ යමක් සිදු වී තිබෙනවා. ඔහු ආත්මික උපතක් ලබා තිබෙනවා. So you begin to see a difference in him. ඉතින් ඔහු තුල යම් යම් වෙනස්කම් ඔබ අත්දකින්න යනවා මේ මොහොතේ පටන්. The way he speaks, the way he understands things of life, ඔහු කතා කරන his ආකාරය, priorities will begin to change. ජීවිතය ගැන ඔහු සිතන ආකාරය, ඔහු මූලික ස්ථානය දෙන කාරණාවල් වෙනස්ව ඔබ දකින්න යනවා. So that's why a lot of people cannot understand, when somebody becomes born again, they think, oh, this person has, given up his religion. Somebody has paid him money and so converted him and forced him to be a Christian or join a cult. එම නිසායි මනුෂ්‍යයන්ට මේක තේරුම් ගන්නට බැරි. මන්ද ඔවුන් හිතනවා ඔවුන්ගේ ඒ ගැලවීම එහෙමත් නැත්නම් නැවත උත්පාදනය තුලින් සිදු වුණා වූ වෙනස ඔහුට යමෙක් මුදල් දීලා එහෙමත් නැත්නම් ඔහුව බලපෑම් කරලා ඔහුව වෙනස් කරලා ඔහුගේ ආගම දැන් අතහැරලා කියලා මනුෂ්‍යයන් කල්පනා කරන්නේ එම නිසායි. Because this is spiritual reality. මන්ද මේ ආත්මික සත්‍යතාවයක් නිසා. You have to be born again to understand what it means. ඔබ නැවත උත්පාදනය ලබන්නම අවශ්‍යයි මේ කුමක්ද කියලා තේරුම් ගන්නට නම්. A person who is born again, he knows something has happened inside of him. නැවත උත්පාදනය ලැබපු කෙනෙක් දන්නවා ඔහුගේ ඇතුළාන්තයේ යමක් සිදු වී තිබෙනවා. Because he's born of the word of God, there is a desire for the word. He now his life is sustained by the word. දෙවියන් වහන්සේගේ වචනයෙන් උත්පාදනය ලැබපු නිසා ඒ වචනය ගැන ඒ පෙළඹවීමක් වචනය ගැන ආකර්ෂණයක් තිබෙනවා. ඒ වචනය තුලින් තමයි ඒ ආත්මය පවතින්නේ. His thinking is beginning to change. He's been impacted. ඔහුගේ මනස ඔහු සිතන ආකාරය වෙනස් වෙනවා. ඔහුට ඒ බලපෑමක් ඇති වෙලා තිබෙනවා දේව වචනේ සත්‍යතාවයන්ගෙන්. The way he behaves is changing now. ඔහු සිතන ආකාරය දැන් වෙනස්. He becomes like Jesus. ඔහු හැසිරෙන ආකාරය වෙනස්. යේසුස් වහන්සේ ආකාරව ඔහු ජීවත් වෙනවා. He's learning to love like Jesus. ඔහු ඉගෙන ගන්නවා යේසුස් වහන්සේ වගේ ප්‍රේම කරන්නට. He's learning to love others. ඔහු ඉගෙන ගන්නවා අන් අයට ප්‍රේම කරන්නට. And even he wants others to be also born again now. දැන් ඔහු බලාපොරොත්තු වෙනවා අන් අයද මේ නැවත උත්පාදනය ලබන එක. So you cannot keep a born again person quiet. He will tell others the gospel. He'll tell about Jesus to everybody. ඉතින් නැවත උත්පාදනය ලැබු කෙනෙක්ව නතර කරන්න බෑ. ඔහු තුල ඇතුළාන්තයේ පෙළඹවීමක් තිබෙනවා. ඔහු ලැබපු දේ අන් අය සමග බෙදා ගන්නට. He becomes a heavenly person. Although he lives in this physical world, he's connected to heaven. ඔහු Hallelujah. මේ පොළවේ සිටිය ස්වර්ගික මිනිසෙක් මන්ද ඔහු ඒ නැවත උත්පාදනය ලැබපු මොහොතේ ඉඳලා ඔහු ස්වර්ගයට සම්බන්ධව සිටින නිසා. And God will begin to use him because the gifts of God
will start to operate in his life. දෙවියන් වහන්සේ ඒ නැවත උත්පාදිත මනුෂ්‍යව පාවිච්චි කරන්නට යනවා. මන්ද ඒ දෙවියන් වහන්සේගේ දීමනාවල් හැකියාවල් ඔහු තුළ එතෙන් පටන් ක්‍රියාත්මක වෙන්න I will close now. What does Jesus say after that? යේසුස් වහන්සේන් පසු කුමක්ද කියන්නේ? Because Nicodemus still cannot understand. මොකද ඒ වෙන විටත් නිකොදීමස්ට තේරුම් ගන්න He said, how can these things be? නිකොදීමස් අහනවා මේ දේ වෙන්න පුළුවන් කොහමද? I believe Jesus, this story is recorded for us at this time because Nicodemus, maybe later on he understood. මම හිතනවා මේ කතන්දරය අපි උදෙසාම උන්වහන්සේ තබා තිබෙන්නේ මන්ද නිකොදීමස් පසු කාලීනව තේරුම් ගන්නට ඇති මේක Yes, a lot of people say he was a secret believer after that. බොහෝ මනුෂ්‍යයන් කියන ඔහු රහසිගතව යේසුස් වහන්සේව විශ්වාස කළා කියලා ඉන් මතුව. I want to close by Jesus goes on to explain why he came to this world. යේසුස් වහන්සේ එතෙන් පටන් ඒ විස්තර කරන්න පටන් ගන්නවා ඇයි යේසුස් වහන්සේ මේ පොළොවට පැමිණියේ කියලා. And then verse 15 and 16 are the most powerful verse. 15 16 පද තමයි තාමත්ම බලවත් ලෙස උන්වහන්සේ කතා කරන්නේ. John 3:16 is the most famous scripture verse in the Bible. So it is after this discussion with Nicodemus. මේ නිකොදීමුස් සමග ඇති වුණ කතා බහෙන් පසුව තමයි ඒ යොහන් 3:16 වන පදයට උන්වහන්සේ එන්නේ. ඊටාත්ම බලවත් සහ ප්‍රසිද්ධ බයිබල් පදයක්. Verse 15, he says, whosoever believes in him, that is Jesus, should not perish but have eternal life. ආමේන්. උන්වහන්සේ කෙරෙහි අදහා ගන්නා සෑම දෙනම, ඒ කියන්නේ යේසුස් වහන්සේව අදහා ගන්නා සෑම දෙනම සදාකාල ජීවනය ලබන පිණිස ඔසවනවා. Jesus is speaking about himself. උන්වහන්සේ යේසුස් වහන්සේ උන්වහන්සේ ගැනම කතා කරන මේ ස්ථානයේ. Then he says, God so loved the world that he gave his only begotten son. ඉන්පසු මේ ස්ථානයේ කරන මක්සත් දෙවියන් වහන්සේ ඒකජාතක පුත්‍රයා දෙන තරම් ලෝකයට ප්‍රේම කළා. Jesus is saying, my Father sent me to you because he loves the world. He loves this world of sinners. යේසුස් වහන්සේ මේ ස්ථානයේ කියනවා මාව එහෙමත් දෙවියන් වහන්සේ පුත්‍රයා වෙන මාව මේ ලෝකයට එව්වේ මේ ලෝකයේ මනුෂ්‍යයට මේ තරම් ප්‍රේම කරන That whosoever believeth. යම් කෙනෙක් මාව විශ්වාස කරනවා යේසුස් වහන්සේ. Whosoever, it doesn't matter what religion, because this is not a religious thing. ඒ පුද්ගලයා මොන ආගමේද කියන එක වැදගත් නැහැ. මේක ආගමික දෙයක් නොවන නිසා. Whosoever believeth shall not perish but will have everlasting life. උන්වහන්සේ වදහා ගන්න නැත විශ්වාස කරන ඕනෑම කෙනෙක් ඒ සදාකාල ජීවනය ලබන විනාශ වෙන්නේ නැහැ කියලා කියනවා. So when you receive Jesus, ඉතින් ඔබ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ඔබගේ හදවතට පිළිගත්තාම you receive eternal life. ඔබ සදාකාල ජීවනය ලබනවා. Your life is no more perishing. ඔබගේ ජීවිතය තවත් ඒ කුණුවන්නා වූ විනාශ වන්නා වූ Everything about you that was perishing ceases to perish now. ඒ කුණුවෙන්ට තිබුණා වූ හැම දෙයක් ඔබගේ ජීවිතේ දැන් ඒ කුණු නොවන්නා වූ දෙයක් බවට පත් වී තිබෙනවා. Now you receive the very life of God. දැන් දෙවියන් වහන්සේගේම ජීවනය ලබනවා ඒ තුලින් ඔබ. That eternal life is in your spirit. Hallelujah. ඒ සදාකාල ජීවනය තිබෙන්නේ ඔබගේ ආත්මය තුලයි. You become a spirit being. You become a new creature. ඔබ ආත්මික මිනිසෙක් ආත්ම ජීවියෙක් බවට පත් That word eternal life is the God kind of life. Zoe is a Greek word for that. ඒ සදාකාලික ජීවනය ඇවිල්ලා දෙවියන් වහන්සේගේ ආකාරයේ ජීවනයක්. ඒකට ග්‍රීක වචනය ඇවිල්ලා zoe ජීවනය. You're no longer having a human life, but a God life. Hallelujah. තවදුරටත් මේ පොළවේ මනුෂ්‍ය ජීවිතයක් නෙමෙයි දේවත්වයේ දෙවියන් වහන්සේගේ ජීවිතයක් ගත කරන පුද්ගලයෙක් බවට පත් වෙනවා. Hallelujah. Hallelujah. You become a God man on this earth. ඔබ දෙවියන් වහන්සේගේ මනුෂ්‍යයෙක් වෙනවා මේ පොළවේ. This is the amazing truth about being born again. මේක තමයි ඒ නැවත උත්පාදනයේ පුදුමාකාර සත්‍යතාවය. I believe the words that I've explained to you has meaning to you, and if you've not been born again, if you never asked Jesus to come into your life, I want to pray with you a short prayer right now. මම විශ්වාස කරනවා මේ වචනේ ඔබට පැහැදිලිතාවයක් ගෙනාව නැවත උත්පාදනයේ පිළිබඳව. ඉතින් ඔබ කිසි දවසක යේසුස් වහන්සේ ඔබගේ හදවතට පිළිගෙන නැත්නම් අපි කැමති මේ වෙලාවේදී ඔබ උදෙසා යාඥා කරන්නට යේසුස් වහන්සේව ඔබගේ හදවතට පිළිගන්න පිණිස. I was a normal Christian. I used to go to church, studied in a Christian school, but I was never born again. මමත් එකතුණු පරිසරයකින් එකතුණු පාසලකට ගිය පුද්ගලෙක්ව සිටියා. නමුත් මම ගැලවීම ලබා සිටියේ නැහැ යම් කාලයකදී. And 33 years ago, අවුරුදු 33කට ප්‍රථම somebody explained what it means to be born again. යම් කෙනෙක් පාසට ඒ පැහැදිලි කරලා දුන්න කුමක්ද මේ නැවත උත්පාදනය කියන්නේ කියලා. That was the moment in my life. ඒක තමයි අවස්ථාව වුණේ පාස්ටර් ශාන්ති. I came forward to receive Jesus as my Lord and Savior. ඉදිරියට පැමිණලා ඔහු ලබාගත් යේසුස් වහන්සේව උන්වහන්සේ I was gloriously born again. ඔහු මහිමාන්විතව නැවත උත්පාදනය ලැබුවා. And you can see the change after 33 years. My life has got sweeter and more beautiful
because every day with Jesus is sweeter than the day before. අවුරුදු 33ක් පසු වී තිබෙනවා අපි දකිනවා ඒ පාස්ටර්ෂාන්ගේ ජීවිතේ එන්ට ඒ මිහිරි වී තිබෙනවා අලංකාර වී තිබෙනවා පාස්ටර් කියනවා දෙවියන් වහන්සේ සමග යේසුස් වහන්සේ සමග හැම දවසක්ම එන්ට මිහිරි කියලා. That was the greatest decision I ever made in believing in Jesus. ඒක තමයි ඔහු කළා වූ ඒ අනාර්ගම නැත්තම් ඒ හොඳම තීරණය ඔහුගේ ජීවිතේ කියලා. And since that day I've led many hundreds and maybe thousands of people to the Lord Jesus and seen people's lives change amazingly, which no man could do. ඒ කාලේ පටන් සිය ගණන් දහස් ගණන් මිනිස්යන් දෙවියන් වහන්සේ වෙතට දිනාගෙන ඔවුන්ගේ ජීවිත සම්පූර්ණ පරිවර්තන වෙන දැකලා තිබෙන එවැනි දේ මිනිස්සුෙකුට කරන්න බෑ ඔවුන්ගේ I want you ජීවිතවල. to pray with me right now. ඔබ මේ වෙලාවේදී යාඥා කරන්න අපිට Mean සමග. with your heart. ඔබගේ මුළු හදවතින් මේක The words තේරුම් that I අරගෙන say. ඔබ ඒ වචන කතා Dear කරන්න. Lord God, ආදර දෙවි I පියාණනි thank you that you love me. මම ස්තුති කරන ඔබ වහන්සේගේ ප්‍රේමය නිසා That God the Father sent Jesus to die for me. පියාණන් වහන්සේ ඒ යේසුස් වහන්සේව මා වෙනුවෙන් මැරෙන්න මේ පොළොවට එවුව නිසා I believe that Jesus died for my sin. මම විශ්වාස කරනවා මගේ පාපය උදෙසා යේසුස් වහන්සේ මැරුණා. I believe Jesus rose from the dead. මම විශ්වාස කරනවා යේසුස් වහන්සේ නැවත Today නැගිට්ටා I මරණයෙන්. invite Jesus to come into my heart, මම අද දවසේ ආරාධනා කරනවා යේසුස් වහන්සේට මගේ හදවතට පැමිණෙන්න. to be the Lord of my life. මගේ ජීවිතේ ස්වාමීන් වෙන්න. Thank you, Lord. ස්තුතියි ස්වාමිනී. Right now I am born again. දැන් මේ මොහොතේ මම නැවත උත්පාදනය I am a ලබනවා. child of the living God. මම ඒ ජීවමාන දෙවියන් වහන්සේගේ දරුවෙක්. I have eternal life in my spirit. දැන් මගේ ආත්මය තුල සදාකාල ජීවිතය Thank you, තිබෙනවා. Father. ස්තුතියි පියාණනි. In Jesus' name. යේසුස් වහන්සේගේ Now if you නාමයෙන්. prayed that prayer, දැන් ඒ යාඥාව ඔබ කළා නම් please send us a comment and we will contact you and help you to grow in this new life you receive. අපිට පණිවිඩයක් එවන්න මෙසේජ් එකක් කමෙන්ට් එකක් දාන්න එවිට ඔබට උපකාර කරන්න පුළුවන් මේ අලුත් උපන් මේ ජීවිතය තුල ඔබ කොහොමද ගමන් කරන්න May ඕනේ කියලා God මට bless you. පෙන්වන්න. God bless you.